ඉතින් ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න ඔයා වෙනුවෙන් ෆ්‍රී නොලෙජ් එක ගන්න පුළුවන් හොඳ වෙබ්සයිට් 5ක් ගැන හඳුන්වලා දෙන්න තමයි අද වීඩියෝ එකෙන් ලෑස්ති වෙන්නේ. ඉතින් මගේ ලිස්ට් එකේ ඉන්න පස්වෙනි වෙබ්සයිට් එක තමයි ඩිජිනේෂන් කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකේ ගොඩක්ම ප්‍රෝග්‍රෑමින් සම්බන්ධ ගොඩක් නොලෙජ් එකක් ලබා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් මෙම්බර් කෙනෙක් වෙන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට වෙබ් ඩෙවලොප්මන්ට් ගැන ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මේ ඩිජිනේෂන් කියලා කියන්නේ. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා වැඩිදුර විස්තර බලා ගන්න පුළුවන්. ගොඩක්ම හොඳට ඒගොල්ලෝ ඒ දේවල් ගැන ඩීටේල්ස් ඔයාලට බලා ගන්න පුළුවන් විදියට කැටගරයිස් කරලා තියෙනවා. ඉතින් ඔයාලා try කරලා බලන්න ඩිජිනේෂන් කියන වෙබ්සයිට් එක. ඉතින් මගේ ලිස්ට් එකේ තියෙන හතරවෙනි වෙබ්සයිට් එක තමයි exercism කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ගොඩක්ම ප්‍රෝග්‍රෑමින් සම්බන්ධ ගොඩක් ට්‍රැක්ස් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ එක්සර්සයිස් උත් ඔයාලට මේ වෙබ්සයිට් එක හරහාම ලබා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා යූස් කරන ලැන්ග්වේජ් එක Java නම් Java ඇතුළට ගියාට පස්සේ ඒක පිළිබඳ හොඳ ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඒ වගේම පහලින්ම එක්සර්සයිසස් බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළගේ Java track එකටත් join වෙන්න හැකියාවක් මෙන්න මේ exercism කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ ලිස්ට් එකේ තියෙන තුන්වෙනියට තියෙන වෙබ්සයිට් එක තමයි Diodin project කියන වෙබ්සයිට් එක. ඉතින් මේකෙත් ඔයාලට කලින් වගේම web development ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. database, Ruby on Rails, JavaScript මේ වගේ Node.js මේ වගේ ගොඩක්ම database සහ JavaScript web development සම්බන්ධ ගොඩක් knowledge එකක් ඔයාලට මේ හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙනවා උදාහරණයක් විදිහට JavaScript නම් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්නේ. ඔයාලට පුළුවන් JavaScript ඇතුළට ගිහිල්ලා ඒ පිළිබඳ ඒගොල්ලෝ කැටගරි කරලා තියෙන විදිහට step by step මේ දේවල් follow කරගෙන යන්න. ඇත්තටම ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් තමයි මේ web development ඉගෙන ගන්න ආස කෙනෙක්ට මේ වෙබ්සයිට් එක. ඉතින් මගේ ලිස්ට් එකේ දෙවෙනියට ඉන්න වෙබ්සයිට් එක තමයි Free Code Camp කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා දන්නවා මේක YouTube එකේ ගොඩක් ජනප්‍රිය වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලා YouTube හරහාත් මේ ප්‍රෝග්‍රෑමින් සම්බන්ධ දේවල් Free Code Camp කියන YouTube channel එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩක්ම ප්‍රෝග්‍රෑමින් බේස් වෙච්ච හැම වීඩියෝක් මේ කියන්නේ ඔයාට අවශ්‍ය දැනුම ලබා ගන්න අවශ්‍ය හැම සයිඩ් එකක් පිළිබඳව වාගේ වීඩියෝස් ඔයාලට YouTube එකෙන් සහ මෙන්න මේ කියන Free Code Camp කියන වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට මෙන්න මෙතන තියෙනවා earn verified certification. ඔයාලට certificate එකක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේවා follow කරලා ගියාට පස්සේ මේකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක්ම සයිට් cover වෙන විදිහට එයාලා certificate create කරලා තියෙනවා. ඒ වගේම එයාලගේ YouTube channel එකෙත් ගොඩක්ම වටින වීඩියෝ series එකක්ම බලා ගන්න පුළුවන්. මගේ ලිස්ට් එකේ පළවෙනියටම තියෙන වෙබ්සයිට් එක තමයි Solo Learn කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාට ගොඩක් ලොකු courses ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඔයාට මේ courses කියන tab එකට ගියාට පස්සේ Python, C++, Java, C# වගේ ගොඩක්ම courses බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට බලා ගන්න පුළුවන් Python 7.7 million learnersලා ඉන්නවා. 6.2 million learnersලා ඉන්නවා C++ වලට. ඉතින් මේ වගේ ගොඩක්ම learnersලා ඉන්නවා මෙන්න මේ Solo Learn කියන වෙබ්සයිට් එකේ. ඉතින් මේක ඇත්තටම ගොඩක්ම හොඳ courses ටිකක් තියෙන වෙබ්සයිට් එකක්. ඒකයි මගේ ලිස්ට් එකේ මම අංක 1ට තෝරගත්තේ Solo Learn. ඉතින් ඔයාලට පුළුවන් Solo Learn site එකට ගිහිල්ලා ඔයාලා කැමති ඔයාලා ඉස්සරහට ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න subject එකක් මෙන්න මේ හරහා course එකක් මගින් දැනුම ලබා ගන්න. ඉතින් ආයි දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන්න. අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. සුබ දවසක්.